පැටලී නුඹ කේරළේ. ආදරණීය තරුවක් ලයිව් ඉන් කොන්සර්ට් ජනවාරි මාසයේ 30 වෙනිදා රොයල් මාස් අරීනා එකේ 6ටම හවස 6:30ට පැවැත්වෙනවා. එදාට කවුද එනවා? එදාට මමයි කයිසා එනවා, කාංචනා අනුරාධ එනවා, ඊට පස්සේ රවීන් තාරුක, තව කවුද? සුනීර සුමංග. එතකොට බැක් කරන්නේ මොඩර්න් අයිලන්ඩ්. ඉතින් ඔයගොල්ලෝ ආදරය කරන ආටිස්ට්ලා ගොඩාක් එක්ක හරිම ආදරණීය හැන්දෑවක් ගත කරන්න එන්න ආදරණීය තරුවක් ලයිව් ඉන් කොන්සර්ට් එකට. ස්පෙෂල්ම දේ තමයි සිරිල් පද්මා කියලා දෙන්නෙකුත් එනවා. ඒ දෙන්නා කවුද කියලා බලන්න ඔයගොල්ලන්ට එදාට එන්නම වෙනවා. පద్මගේ අක්කත් එනවා. යස්, පద్මගේ අක්කා තමයි එදාට හෝස්ට් කරන්නේ. එයත් එක්ක මාධව විජේසිංහ, ඒ වගේම තව ස්පෙෂල් ගෙස්ට් කෙනෙක් එනවා. ඒ තමයි සංගීතා වීරරත්න. එයා මං හිතන්නේ මෙහෙම කොන්සර්ට් එකකට සහභාගී වෙන මං හිතන්නේ පළවෙනි වතාව හරි, මං හිතන්නේ ගොඩක් දෙනාට ඒ ඔපචුනිටි එක ලැබිලා නෑ. ඔව්, වෙනදට කොන්සර්ට් එකක් බලනවට වැඩිය ලොකු එක්ස්පීරියන්ස් එකක් ගන්න. ඉතින් හැමෝටම ආරාධනා කරනවා එදාට ඇවිල්ලා ඒ අලුත් එක්ස්පීරියන්ස් එක ගන්න කියලා. සහ අලුත් සින්දු හතරක් විතර ඔයගොල්ලන්ට එදාට ලොන්ච් වෙනවා. ඒ විස්තර ඔක්කොම අපි එදාට කතා කරමු. එහෙනම් එන්න ජනවාරි 30 වෙනිදා රොයල් මාස් අරීනා එකට ආදරණීය තරුවක් ලයිව් ඉන් කොන්සර්ට් එකට. පැටලී නුඹ කේරළේ අමුතුම දවසක් දින්නේ නුඹ උණුසුම් දැලේ ඇස් පිය වෙයි සැනසෙන්නේ.